පැහැදිලි දැක්ම තමයි දියුණුවේ මුල්ම පියවර. විෂන්කයා විශ්වාසනීය දැක්ම. අද පේනවා තමුන්නාන්සලට එක්සත් ජාතික පක්ෂ මේ මොහොතේ පත් වෙලා තියෙන තැන. අද රනිල් වික්‍රමසිංහ මහත්තයා කොහේ ගියාද කියලා ආගියතක් හොයාගන්න නැහැ. නේද? එතුමාව අද එක්සත් ජාතික පක්ෂිකයටත් හොයන්න අමාරු වෙලා තියෙනවා. එතුමා කීප දිනක එක්කලා සාකච්ඡා කරමින් ඉන්න මම හිතන්නේ මේ වෙනකොටත් අද මේ වෙනකොටත් කීප දිනක එක්කලා වෙනම විශේෂ සාකච්ඡාවක් පවත්වමින් ඉන්න එතුමා නායකත්වය බේරාගන්නේ කොහොමද? දැන් අනිත් පැත්තෙන් කරූ ජයසූරියගේ කණ්ඩායමයි රන් මේ කවුද සජිත් ප්‍රේමදාසේ කණ්ඩායමයි වෙන වට දෙකක් ගාමින් එනවා එතුමා වට කරන්න. එතුමා වෙනම කණ්ඩායමක් එක්ක සාකච්ඡා කරනවා නායකත්වය බේරගන්න ඊළඟ මෙහෙම මොකද්ද කියලා. ඉතින් අපි දකින්න එක්සත් ජාතික පක්ෂය අද පත් වෙලා තියෙන්නේ මේ தත්ත්වෙට අපි ඊළඟ මහමැතිවරණේ. ඉතින් ඒක නිසා මේ සියලු කාරණාත් එක්ක තමයි අපි කියන්නේ තුනෙන් දෙකේ බලයක් සහිත ආණ්ඩුවක් අපිට හදන්න පුළුවන් කම තියෙන අපි කියන එක්සත් ජාතික පක්ෂයට දිගටම ওই නායකත්වය සම්බන්ධයෙන් සාකච්ඡාව සංවාදයේ තව මාසයක් විතර දිගට අරන් යන්න. මොකද අපි රනිල් වික්‍රමසිංහ මහත්තයන් ඉන්නවනේ දැන් ඉක්මනට ඕක ගැන තීරණයක් ගන්න අවශ්‍යතාවයක් නැහැ. තව මාසයක් එකමාරක් යන්න ඔහොම තීරණයක් ගන්න නැතුව නේද? තව මාසයක් දෙකක් ඔහොම යන්න තීරණයක් ගන්න නැතුව ඒක හොඳයි කියලා එතුමාටත් අපි ආශිර්වාද කරනවා. තව මාස දෙකක් විතර නායකත්ව ප්‍රශ්නේ අරගෙන යන්න කියලා. ඒ අතර අපි බලනවා හිමීට තුනෙන් දෙකේ ඉලක්කයට අපේ යන්න.